ඉක්මනට යමන් බඩ රිදෙනවා යතුර ගනින් යතුර ගනින්. කෝ යකෝ මේක යතුරු හිල. ඒ බබා යතුරු දාන එක කෝ යතුර කෝ යතුර ඉන්න බෑ යකෝ බඩ රිදෙනවා. යතුර දියම් බං. මට යතුරක් දුන්නේ නෑ. යකෝ යතුරක් දුන්නේ නැත්තම් ලබ්බෙන්ද දොර අරින්නේ. යතුර දුන්නද නැද්ද මතක නෑ නේ. මේ කාපට් එකක් තියෙනවද බලන්න. මුන්ගේ නෑදෑයොත් එකයි යාළුවොත් එකයි යකෝ welcome කියලා ගහලා තිබ්බට වැඩක් නෑනේ යතුර නෑනේ මගුල. එන්න කලින් යකෝ යතුර ඉල්ලන් එන්න දන්නේ නැද්ද මගුල ඉන්න බෑ බඩ රිදෙනවා. ආන් අර මල් පොච්චියටවත් බලමුද? මේකෙත් නෑ බං. මේ කෝල් එකක් කරන් බලමුද පොඩ්ඩක්? හෙලෝ මචං මේකේ යතුර. ඈ මේ මොකද්ද කියන්නේ කියලා බලහන් මගුල. හෙලෝ. ආ යතුර එවනවලු. හරි හරි හරි. අපි යතුර ආවම ගන්නම්. එයා කී එක දැන් එවනවා කිව්වා. මේ දැන් එවනවා කිව්වා කී එක. මගේ එනවා ඇති. අපි බලලා ගමු. මේ කවුද මැසේජ් එකකුත් එවලා එයා? මොකාද මැසේජ් එවන්නේ ඕවා බලන්න ඕනේ නෑ. මචං තාම එව්වේ නැද්ද බං? එව්වා. ආ හරි හරි. ඒ එව්වලු. ඈ? එව්වලු එව්වලු. කවුරුත් ආවේ නෑනේ. ආවේ නෑ තමා යකෝ මොන මගුලක්ද යකෝ එන්න කලින් යතුර ඉල්ලන් එන්න එපා ඉන්න බෑ. ඔයා වොෂ්රූම් ගිහින් එන්න ඕනේ එන්න කලින් මට යතුර ගන්න කියන්නේ. තාම එව්වේ නැද්ද බං ඕක? ඈ දැන් වරු භාගයක් විතර හිටියා ඉන්න බෑ බං මගුල. කැමති නැත්තම් කියහන් උඹලා ගෙවල් වලට එනවට SMS වලින් යතුරු එවන්න බෑනේ බං. බොරු කියන්න එපා මගුල. පොඩ්ඩක් ඉඳන් අපේ ගෑනිටවත් දෙන්නම්. මේ බබා මේ බලහන් මේ මොකද්ද මූ කියන්නේ කියලා. Hello darling. ආ ස්මාර්ට් ලොක්. අනේ මේ අපේ කෙනා දන්නේ නැති ඉතින් මොලේ නෑනේ. මං ඒත් කිව්වා ස්මාර්ට් ලොක් එකක් වෙන්නේ නැති කියලා. මේ දැක්කම තේරෙනවනේ යතුරු නෑ කියලා. ආ මැසේජ් එකක් නේ මං බලන්නම්. මුන්ට පිස්සුද කො SMS වලින් යතුරු එව්ව හැකිද බං? මේක ස්මාර්ට් ලොක් එකක් අනේ මේ. අප්පද බොලේ ස්මාර්ට් ලොක් එකක් නේ ආ. එයා දැන් මේ ටෙම්පරරි පාස් කී එකක් එවලා තියෙනවා. අපිට තියෙන්නේ ඒක එන්ටර් මේ කරලා. ටක් ගාලා ඕක ඇරහම් මගුල විස්තර කර කර ඉන්නේ මට ඉන්න බෑ ටොයිලට් එකට යන්න ඕනේ. අම්මෝ ඇති යන්තම් ඇරුණා. ඒ ඉඳන් ඉඳන් අහකට ගියන් මට ඉන්න බෑ. මේ මොකද්ද බං අර ඉලක්කම් ඔබලා යන දොර? ආ ෆින්ගර් ප්‍රින්ට් උත් තියෙනවද? අප්පද බොලේ. කොහෙන්ද බං උඹ ගත්තේ ඕක? ඒ අපි ගිහින් බලමු සෙකන්ඩ් වෙන්න බෑනේ ඔවුන්ට කියලා. යමන්. ඔන්න අපි ආවා smartlock.lk එකට අපේ ගෙදරට ස්මාර්ට් ලොක් එකක් බලන්න. ඉතින් smartlock.lk කියන්නේ ලංකාවේ සහ මාලදිවයිනේ වැඩිම ස්මාර්ට් ලොක් ගණනක් සවි කරලා තියෙන ආයතනයක්. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ ගෙදරටත් විශ්වාසයෙන් smartlock.lk එකෙන් ස්මාර්ට් ලොක් එකක් සවි කරගන්න. ගොඩක් අප්ඩේටඩ් ෆීචර්ස් තියෙන ලස්සන ස්මාර්ට් ලොක්ස් මෙතනින් ඔයාට ගන්න පුළුවන්. ෆින්ගර් ප්‍රින්ට් එකෙන් අන්ලොක් කරන්න, වන් ටයිම් පාස්කෝඩ් එක ජෙනරේට් කරලා අන්ලොක් කරන්න, ඒ විතරක් නෙමෙයි කාඩ් එකක් යූස් කරලා අන්ලොක් කරන්න මේ ඕන ෆීචර් එකක් තියෙන ස්මාර්ට් ලොක්ස් මෙතනින් ඔයාට ගන්න පුළුවන්. ඔයාගේ ගෙදරට, ඇපාර්ට්මන්ට් එකට, කඩේට, කාමරේට මේ ඕන තැනකට මේ ස්මාර්ට් ලොක් එක ෆික්ස් කරගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනකට මෙයාලා ඇවිල්ලා ස්මාර්ට් ලොක් එක සවි කරලා දෙනවා. smartlock.lk showroom එක තියෙන්නේ කොළඹ රෝඩ් නිගම්බෝ. ඔන්ලයින් ඕඩර් කරන්න smartlock.lk website එකට යන්න. එහෙමත් නැත්නම් මෙන්න මේ නම්බර්ස් වලට කෝල් කරන්න. ඇයි දැන් ඔය දෙකක් ගත්තේ? ඉස්සරහා දොරටයි බාත්රූම් එකටයි. එතකොට ඒකවත් නිදහසේ හිටිය හැකිනේ. ඕකේ that's it. Bye..